ඔයාලා මේක දන්නවද නැද්ද දන්න ඔයාලට පුළුවන් iPhone එක ස්කෑන් එකක් විදිහට යූස් කරන්න කිසිම software එකක් නැතුව මම ඒක පෙන්නන්නම් කොහොමද කරන්න කියලා. ඔයාලට තියෙන ඔයාලගේ phone එක අරන් notice වලට click කරන් ඉන්න. notice වලට click කරන් ඉදි මෙතන scan documents කියලා වැටෙනවා. මම නිකන් පෙන්නන්නම් මේක කොහොමද කරන්න කියලා. නිකන් දැන් මම මේක ගන්න. මේක ගත්තම ඔයාලට පේනවා නිකන් කහ පාටින් එයාම ෆොටෝ එක තෝරන් එයාම ෆොටෝ එක ගත්තා. මෙන්න මේ තියෙන ෆොටෝ එක මේක අපිට හරියන්නේ නැත්නම් රීටේක් කරන්න පුළුවන්. මේක අපි දැනට done දෙමු. done දීලා අපි මේක save කරගමු. දැන් මේක අපේ notice වලට ගිහින් තියෙන්නේ. ඔයාලට පේන මෙතන notice වලට. මේක දැන් අපේ notice වල තියෙනවා. මේක අපිට කාත් එක්ක හරි share කරගන්න ඕන. මෙන්න මේක click කරලා අපිට ඕනේ contact එකට යවන්න පුළුවන්. ඒ වගේම දැන් අපි මම තව දෙයක් පෙන්නන්න. දැන් අපේ ගොඩක් කට්ටිය අහනවා signature එකක් වගේ ගහලා යවන්න පුළුවන්ද කියලා දෙයක් iPhone වල පුළුවන්. ඒකට කරන්න තියෙන්නේ කැමරා වලට ගිහිල්ලා නිකන් හිතමුකෝ මේ ෆොටෝ එකම අපි ගමු. මේකම අරගෙන මොනවද මෙතන ඔයාලා edit යන්න. edit ගිහිල්ලා මෙතන මේ උඩ තියෙන pencil එක click කරන්න. pencil එක click කරාන් පස්සේ මෙතන මේ add එකට යන්න. add එකට ගියාන් පස්සේ signatures යන්න. මේකට ඔයාලට add කරලා තියාගන්න පුළුවන්. ඒ වගේම remove කරන්න පුළුවන්. මගේ දැන් මේ add එකක් තියෙනවා. මේ මොකද මම අනිවාර්යෙන් මගේ e-bill වලට යවන එකක්. මේක මම මේක දැන්ට මේව කරගන්න. මේක මෙතනට මේව කරලා මේක ඕන size එකකට මේව කරලා ඕන document එකකට තියලා done දීලා යවන්න පුළුවන්. මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් like එකක් දාන්න, subscribe කරන්න. ඒ වගේම යාළුවොත් එක්ක මේව කරන් යන්න. ඒ වගේම comment එකක් දාන්න මොන හරි දැනගන්න තියෙනවා නම්.